හලෝ ඔන්න ඉතින් අදත් ඇවිල්ලා තියෙනවා ගේමින් තසිය අලුත්ම වීඩියෝ එකක් අරගෙන. ඉතින් අද අපි ලෝන් එකකට ගිහින් අතින් පමණක් ගහන්නයි යන්නේ. ගන් නෝ. වෝල් එක ඕන් බං. හරි ඉතින් අපි කෙලින්ම මැච් එකට යමු. වැඩි කතා ඕනේ නෑ. අම්මෝ අම්මෝ. කවුද දන්නේ මේ පීපාය හොයාගත්තේ? පීපාය හොයාගත්ත එක්කෙනා උන්ට අනිත් පැත්ත ගහන්න. පීපාය හොයාගත්ත එක්කෙනාගේ නම දාන්න කමෙන්ට් එකේ. සබ්ස්ක්‍රයිබ් කරලා දාන්න. මේ Redmi C11 phone එකකින් තමයි මම මේ ප්ලේ කරන්නේ. අතින් පමණයි මං ගහන්නේ නෑ. ඔයාව දාගෙන ආවා. ක්ලායියව දාගෙන ඇවිත් තියෙන්නේ. ඇයි ඔයා දෙකට නැමිලා? දැක්කම හෙඩ් හෙඩ් කොස්තාරලා. ඇයි උඹ ප්‍රශ්නාර්ථ ඔලුවක් දාන්නේ ඈ? යකෝ හැකියාව ඒවට කියන්නේ හැකියාව. බොලාට නෑ හැකියාව. කොරේ යකෝ අතින් ගහගන්න. ඕ වැඩ ඉන්නද හිටගෙන බයිගුල්ල හූ. කෝ මේ බයිගුල්ල? ඈ යකෝ හොඳ. ඈ ඈ ජිංග චිකි. ජිංග චිකි ජිංග චිකි. ජිංග චිකි. වැදියන්කෝ ඉතින්. ඔළුවටමයි පයින්නේ ටිකක්වත් වදින්නේ නෑනේ. ඔලු පමණයි ඈ. ඔලු පමණයි ඈ. අතින් ගහගන්න එනවද කස්ටම් එකක් ඔයත් මාත් එක්ක දාන්න ID එක දෙන්නම් කොම්බ කට සමතලා වෙන්න. හැබැයි අතින් පමණයි හරිද? හෙඩ්ෂොට් ඔන්ලි එකකුත් ගහමු ඊට පස්සේ දවසක. ඇයි ඇයි යන් අපි සෑවෝ මා අපි කොහොම ෂොපින් ඔයා මට මිනි 100 මිරිකනවා නේ උඹට. ඌ උඹ බොටානේ. ඒක තමයි මිරිකන්නේ. බොට්ට තමයි මිරිකන්නේ. අම්මට සිරිය. යකෝ ඌව දාලා මේ මට ගහන්න. මට කවුද යන්නේ මට ගාලා? ඈ බලපන් උන් අත ගාලා. ආ ෆ්ලෑෂ් නේඩ් එකක් දාමු අපි යාට. එන්නකෝ ඔයාද. උයි ඈ 37ක් වැදුනා. තව එකක් වැදුනා. තව එකයි. තව එකක් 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 හිට්. එකක් වැදුන්නේ නෑ බොයිස්. එකම එකක් වදින්න තිබ්බේ ඈ. ආ එකක් වැදුනා නම් ඌ සමතලා ඈ. කොහොමද අතින් ගහන හැකියාව මගේ හොඳයි නේ. මේක දාගෙන යන්නේ. නෑ උගේ ඩැමේජුයි මගේ ඩැමේජුයි මගේ 1215ක් තියෙනවා. ඒ you දෙක ෂොටි දෙකක් අරගෙන දැන් ඉතින් මිරිකයි දාගෙන. ඇයි එහෙම? ඇයි එහෙම ආවෙන් වැඩ කරන්නේ? ඔය ඉතින් මිරිකනම දාගෙන. හරි හරි ඔයා මේ හරි බොයිස් මෙයා හතරක් ගැහුවොත් අපි ගන් වලින් ගහමු ඈ. කොහොම හරි මේක බුයි එක නම් ගහනවා. මයි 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 මේක මයි. එයා එන්නේ ඇයි? එන්නකො මේ අස්සකට. නෑ. එයා මේ අස්සට එද්දිම මං ටෝන් ගාලා ගහනවා හෙඩ්. නෑ එන්න එන්න. දෙන්නම් නෑ. දැන් ඉතින් එයාලා ග්‍රැනේඩ් දානවනේ. ඔයි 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 ඔයි. ආ ඉන්නවද වැඩ්ඩෝ ඉන්නවද වැඩ්ඩෝ වැඩ්ඩෝ ඉන්නවද? කවුද අඩෝ මට ගහන්න ඉන්නේ මේ පැත්තේ? මොකද්ද ගන්න ගන්නේ? ඕකට ඩෙසර්ට් ගහන්න බෑ. ඒ මං හිතන ආසම වැඩක් කරන්නද? මේකෙන් හෙඩ් එක වැදුනොත් යා බුලට් එකයි තියෙන්නේ පේනවනේ. දාන්න යන්නේ මේක විතරයි තියෙන්නේ. වදින්න මං පිළිගන්නවා. ආ හරිනේ වෝල් එකක් ගැහුවා නේද යා? ගැහුවා නේද වෝල් එක? අම්මට සිරි ඔළුව කුඩේ කුඩු. හරි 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 ඔයා ඉමෝට් දානවද? ඉමෝට්ද? මේ පව් කියලා ගහන්නේ නැත්තේ හරිද? ගන් දෙනවා අම්මට සමතලා වෙන්න. තව එකක්. හොඳ ආකාරයෙන් බලලා ගහන්න ඕනේ. එන්න. හරියන්නේ නෑ මේ වැඩේ. දෙනවා අද මම්මුට. හරිනේ. ගන් එකක් අරගෙන දැන් ඉතින් මිරිකීමට අධිපති එන්නයි යන්නේ. ග්‍රවුන්ඩ් එක එහෙම අලුත් වෙනානේ. ඩෙසර්ට් එකයි වුඩ් පැකර් එකයි දෙකේ චුටියයි. ප්ලේන් එක උඩට නැග්ගා. තට්ටු උඩට නැග්ගා. ස්කූප් කර කර දුන්නා. එච්චර නම් මුටින් නෙමෙයි හරිද? එහෙම මේ අපහාස කරන්න එපා හරිද? අපිටත් හැකියාවක් කියලා දෙයක් තියෙනවා. ඇයි වෝල් ගහන්නේ බයද? හරි ඉතින් ඔයාලා මගේ වීඩියෝ එක බලනවා විතරයි නේ. කමක් නෑ කමක් නෑ. ලයික් එකක්වත් තාම දැම්මේ නෑ නේ. මං ඉතින් ඇත්තමයි කවදාවත් ටොප් අප් කරලා නෑ. නම් මට සී බූරුවා වගේ ගැහුවේ නේද? ඊ මිරිකනවා ගොම්බොඩ බොඩ මිරිකුවා. හෙඩ් ගහන්න ගියේ මම. හරි ඉතින් බයි බයි.